ඔයගොල්ලෝ ෆොටෝග්‍රැෆි පටන් ගන්න කැමැත්තෙන්ද ඉන්නේ. එහෙමනම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද මම අද කතා කරන්නේ ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින් දැනගෙනම ඉන්න ඕන දේවල් තුනක් ගැන. මොකද මේ දේවල් දන්නේ නැතුව ෆොටෝග්‍රැෆි පටන් ගත්තොත් සමහරවිට ඕගොල්ලෝ මගදී අමාරු වැටෙන්න පුළුවන්. ඒක නිසා මේ වීඩියෝ එක දිගටම බලන්න. අද අපි කතා කරමු ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින් දැනගෙන ඉන්නම ඕනේ දේවල් ටිකක් ගැන. ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින් දැනගෙන ඉන්න ඕනේ පළවෙනි දේ. ඒක තමයි ෆොටෝග්‍රැෆි කියලා කියන්නේ ආර්ට් එකක්. එතකොට ෆොටෝග්‍රැෆි ආර්ට් එකක් නිසා අනික් සබ්ජෙක්ට්ස් එක්ක බලනකොට පොඩ්ඩක් වෙනස් වෙනවා. එතකොට අපි ගත්තොත් මැතමැටික්ස් එහෙම නැත්නම් සයන්ස්, accounting ඒ වගේ සබ්ජෙක්ට්ස් එක ගත්තොත් ෆොටෝග්‍රැෆි වෙනස් වෙනවා. එතකොට ෆොටෝග්‍රැෆි වැටෙන්නේ සංගීතය එහෙම නැත්නම් රංගනය ඒ වගේ කලාත්මක පැත්තකට තමයි ෆොටෝග්‍රැෆි වැටෙන්නේ. මොකද ෆොටෝග්‍රැෆි කියන එක අපිට දෙකයි එකතු කරලා හතරයි කියනවා වගේ කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. ඉතින් ෆොටෝග්‍රැෆි වලට අපිට යම්කිසි හැකියාවක් එහෙම නැත්නම් ස්කිල් එකක් තියෙන්න ඕනේ. මේකට අපි කියනවා සාමාන්‍යයෙන් ක්‍රියේටිවිටි ස්කිල් එකක් කියලා. ඒ කියන්නේ අපිට නිර්මාණාත්මක හැකියාවක් තියෙන්න ඕනේ. මේ නිර්මාණාත්මක හැකියාව තියෙනවද කියන එක උඩ තමයි අපිට කොච්චර හොඳ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න පුළුවන්ද කියන එක රඳාපවතින්නේ. කමර්ෂියලි දැන් ගොඩක් ෆොටෝග්‍රැෆි කරන්න පුළුවන් ඇත්තටම නිර්මාණාත්මක හැකියාව අඩු වුණාට නමුත් ඒක නිකන් එක වෙලාවකට එක නිකන් රස්සාවක් බවට පත් වෙනවා. ඉතින් එහෙම බලවම් ෆොටෝග්‍රැෆි රස්සාවක් හැටියට කරන එකේ නිර්මාණශීලීත්වයක් නැත්නම් ඒක අනික් රස්සාවක් කරා වගේම තමයි මහලුකු වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් අපි කැමති ෆොටෝග්‍රැෆර් කෙනෙක් වුණාට පස්සේ නිර්මාණශීලී දේවල් කරන්න. ඉතින් මුලින්ම අපි දැනගන්න ඕන අපිට නිර්මාණශීලී හැකියාවක් තියෙනවද කියලා. ඉතින් එහෙම නිර්මාණශීලී හැකියාවක් අපිට තියෙනවා නම් ගොඩක් වෙලාවට මේ වෙනකොටත් ඕගොල්ලෝ ඒක ගැන දන්නවා ඇති. එහෙම දැනගෙන හිටියත් පොඩ්ඩක් ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින් පුළුවන් නම් වෙන මාධ්‍ය වලින් ඕගොල්ලන්ගේ නිර්මාණශීලී හැකියාව පොඩ්ඩක් උරගාලා බලන්න. ඒ කියන්නේ අපි කියමු ඔයගොල්ලෝ කැමරා එකක් ගන්න කලින් ෆෝන් එකක් තියෙනවා නම් මොබයිල් ෆෝන් එකකින් ෆොටෝග්‍රැෆි ටිකක් කරලා බලන්න. එහෙම නැත්නම් අනික් ෆොටෝග්‍රැෆර්ස්ලා කරලා තියෙන දේවල් බලලා ඒ වගේ ෆොටෝග්‍රාෆියක් ඕගොල්ලන්ට ක්‍රියේට් කරන්න පුළුවන්ද කියලා බලන්න. එහෙමත් නැත්නම් අනික් අයගේ ෆොටෝග්‍රාෆ්ස් දැක්කම මේ ෆොටෝග්‍රාෆ්ස් රීඩ් කරන්න. ඒවයි තියෙන දේවල් කියවන්න ඔයාලට හැකියාවක් තියෙනවද කියලා බලන්න. මේ වගේ දේවල් කරාම ඔයගොල්ලන්ට තේරෙනවා ෆොටෝග්‍රැෆි කියන ෆීල්ඩ් එකට එන්න වෙන්න කලින් ඔයගොල්ලන්ට ඒකට යම්කිසි හැකියාවක් තියෙනවද කියලා. ඉතින් හැකියාව තියෙනවා නම් ඊටාත්ම ඉක්මනට ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එකේ උඩට යන්න පුළුවන්. ඒ වගේම හැකියාවත් එක්ක ක්‍රියේටිවිටි තියෙනවා නම් තවත් ඉක්මනට වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එකේ උඩින්ම ඉන්න කට්ටිය. එහෙම නැත්නම් ගොඩක්ම ෆේමස් කට්ටිය හරිම ලස්සන ෆොටෝස් ගන්නවා. ඒ වගේම ඒගොල්ලෝ ගොඩක් වෙලාවට එක්ස්පෙරිමන්ට් කරගෙන ඒගොල්ලන්ගේ ස්කිල්ස් එහෙම නැත්නම් ක්‍රියේටිවිටි ඩෙවලොප් කරගෙන තමයි යන්නේ. ඉතින් මේක ඊටාත්ම වැදගත්. ෆොටෝග්‍රැෆි කියන එකත් හරියට කල්පනා කරලා බැලුවොත් සංගීතය සින්දු කියන වගේ තමයි. දැන් අපි දන්නවා අපිට සින්දු කියන්න පුළුවන්ද බැරිද කියන එක. ඒක උඩ අපි තීරණය කරනවා හරි මම කවදා හරි ගායකයෙක් වෙනවා කියන එක තීරණය කරනවා. ඉතින් මේ උදාහරණෙත් එක්ක ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මම කවදා හරි හොඳ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙනවා කියන එක තීරණය කරන්න කලින් මට මේකට හැකියාවක් ස්කිල් එකක් එහෙම නැත්නම් ක්‍රියේටිවිටි කියන එක නිර්මාණශීලීත්වය මං ගාව තියෙනවද කියන එක දැනගෙන ඉන්න එක ඉතාමත්ම වැදගත්. ඉතින් මේක දැනගන්න නම් අපි වැඩි වීඩම් කරන්නේ නැතුව මේ වැඩේ කරගන්න තරමට ලේසි. නැත්තම් මොකද ඉන්නේ ටික කාලයක් අපි ෆොටෝග්‍රැෆි පටන් ගත්තට පස්සේ අපිට තේරෙනවා අපිට මේකට ඉන්ට්‍රස්ට් එකක් නැහැ. ඒ වගේම මට මේක හරියට කරගෙන යන්න බෑ. මම මේක කොච්චර try කරත් මෙතනින් එහාට මට යන්න බෑ කියලා හිතුණාට පස්සේ සමහරවිට මගදී අතහැරලා දාන්න සිද්ධ වෙයි. එතකොට ඉතින් මුදල් නාස්තියක් සහ කාලේ නාස්තියක් තමයි වෙන්නේ. ඉතින් ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින් තමන්ගේ ස්කිල් එක ක්‍රියේටිවිටි ලෙවල් එක තමන්ට අවශ්‍ය මොටිවේෂන් ලෙවල් එක තියෙනවද කියලා චෙක් කරලා බලන්න. ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින් දැනගෙන ඉන්න ඕනේ දෙවන වැදගත්ම කාරණාව තමයි ෆොටෝග්‍රැෆි එක්විප්මන්ට්ස්. එහෙම නැත්නම් ෆොටෝග්‍රැෆි වලට පාවිච්චි කරන උපකරණ ඉතාමත්ම මිල අධිකයි. මේක දැනගෙන අනිවාර්යයෙන්ම වැඩේට එන්න වෙන්න ඕනේ. සමහර විට ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන් පොඩි කැමරා එකක් අරගෙන මේ වැඩේ පටන් ගන්නවා එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එකෙන් මම මේ වැඩේ කරනවා කියලා ප්‍රශ්නයක් නැහැ. එහෙම කරන්න පුළුවන්. නමුත් ටික දවසක් යනකොට අපිට අනිවාර්යයෙන්ම තේරෙනවා මේ වගේ equipments වලින් අපිට අවශ්‍ය තැනට යන්න බෑ කියලා. ඒක නිසා photography equipments අපිට අනිවාර්යයෙන්ම ඉදිරියේදී upgrade කරන්නම සිද්ධ වෙනවා. ඉතින් සමහර කට්ටිය සල්ලි තියෙනවා නම් photography ලොකු equipments මුලින්ම අරගෙන තමන්ගේ වැඩේ පටන් ගන්නවා. සමහර කට්ටිය පොඩි equipments අරගෙන පොඩ තමන්ගේ වැඩේ ඉදිරියට කරගෙන යනවා. මම කරා වගේ. දැන් photography equipments වලට මිල අධික වෙන්නත් ඇත්තටම හේතුවක් තියෙනවා. ඒකත් මම පොඩ්ඩක් ඔයගොල්ලන්ට කියන්නම්. ඔයගොල්ලෝ දන්නවද මීට අවුරුදු ගණනාවකට කලින් සමහර මීට අවුරුදු 10කට 15කට වගේ කලින් මේ ඩිජිටල් කැමරා එක තමයි එහෙම නැත්නම්
අතේ ගෙනියන ෆිසිකල් කැමරාස් තමයි ගොඩක් වෙලාට ෆේමස් වෙලා තිබ්බේ. මේ දවස්වල අපි කිව්වා මේවට පොයින්ට් ඇන්ඩ් ෂූට් කැමරාස් කියලා. ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩක් වෙලාට පොඩි කැමරා జాතියක් තිබ්බා. මේක අරගෙන තමයි අපි ගොඩක් වෙලාට එහෙම යන්නේ ෆොටෝස් ගන්න. පොයින්ට් ඇන්ඩ් ෂූට් කැමරාස් තමයි මේ දවස්වල වැඩියෙන්ම විකුණුනේ. ඒ වගේම සමාගම් විසින් හැදුවේ. ඉතින් හිතාමත්ම අඩු ගානකට මේව ගන්න හැකියාවක් තිබ්බා. සමහරවිට මට මතකයි ලංකාවේ රුපියල් 10,000 15,000 වගේ ගණන් වලටත් මේ පොයින්ට් ඇන්ඩ් ෂූට් කැමරාස් ගන්න තිබ්බා. නමුත් ස්මාර්ට් ෆෝන් එක ඩෙවලොප් වෙනවත් එක්කම ස්මාර්ට් ෆෝන් එකට මේ කැමරා එක එන්න වෙන්න පටන් ගත්තට පස්සේ මේ පොයින්ට් ඇන්ඩ් ෂූට් කැමරාස් වලට තිබ්බ ඩිමාන්ඩ් එක එන්න අඩු වෙලා ගියා. අද වෙනකොට ගොඩක් කම්පැනිස් වලින් කැමරා මැනුෆැක්චරර්ස්ලා පොයින්ට් ඇන්ඩ් ෂූට් කැමරාස් අතරම හදන්නෙම නැහැ. ඒගොල්ලෝ ප්‍රොඩක්ෂන් ලයින් එක නවත්තලා දාලා තියෙනවා. එහෙම නැත්නම් හැදුවත් ඉතාමත්ම සුළු මොඩල්ස් ටිකක් තමයි හදන්නේ. ඉතින් එහෙම වුණාට පස්සේ කැමරා මැනුෆැක්චරර්ස්ලාට දැන් ප්‍රොඩියුස් කරන්න ඉතුරු වෙලා තියෙන්නේ අතරම ප්‍රෝ ලෙවල් එකේ කැමරාස් තමයි ගොඩක්ම වෙලාවට. එහෙම නැත්නම් කන්සියුමර් ලෙවල් එකේ පොයින්ට් ඇන්ඩ් ෂූට් කැමරාස් වලට ඊට ලෙවල් එකක් වගේ වැඩි ප්‍රොසියුමර් ලෙවල් එකේ කැමරාස් තමයි ප්‍රොඩියුස් කරන්න වෙලා තියෙන්නේ. ඒතකොට කැමරා එක අපි ගන්න ගියොත් මාකට් එකට අපිට ඇත්තටම මිල අඩු ඔප්ෂන්ස් දැන් ගොඩක් වෙලාට හොයාගන්න අමාරුයි. ඒ නිසා අපිට ගොඩක් වෙලාට entry level DSLR එකක් mirrorless එකක් එහෙම නැත්නම් mid range pro range ඒ වගේ ඒවා තමයි යන්න සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට අපි ෆොටෝග්‍රැෆි කරන්න කැමති නම් වැඩේට එන්න වෙන්නත් අපිට සමහර වෙලාවට ටිකක් මිල අධික කැමරාවක් මිලදී ගන්න සිද්ධ වෙනවා. ඒ වගේම ලෙන්ස් එකක් මිලදී ගන්න සිද්ධ වෙනවා. ඉතින් අපිට කල්පනා කරලා බලන්න ඕනේ ෆොටෝග්‍රැෆි කියන ෆීල්ඩ් එකට එන්න වෙන්න කලින් මම මේ දරන්න යන මිල මට දරා ගන්න පුළුවන් ද ඉදිරියේදී කියන එක ඉතාමත්ම වැදගත්. අපි දැනගෙනම ඉන්න ඕනේ. කොහොම වුණත් ඔයගොල්ලෝ මාකට් එකේ රිසර්ච් එකක් කරලා බලන්න. කැමරාස් වල සහ ලෙන්සස් වල මිල ඒ වගේම කරන්න කැමති ෆොටෝග්‍රැෆි වර්ගයත් එක්ක පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. මේ ගාන වාට එෆෝඩ් කරන්න පුළුවන්ද කියලා. සමහර විට ඔයා ලොකු මුදලක් දීලා කැමරා එකක් ගත්තට පස්සේ කාලෙකදී ඔයාට ඒ කැමරා එකෙන් ඇත්තටම හරියට වැඩක් ගන්න බැරි වුණොත් ඒ කැමරා එකට යට කරපු මුදල සමහරට අපරාධ වෙන්න පුළුවන්. ඒකින්ද මම කලින් ටිප් එකකට කිව්වා වගේ පොඩක් ස්කිල් එක ක්‍රියේටිවිටිත් එක්කත් මේක බැඳෙනවා. ඉතින් ඒකත් හරියට තියෙනවා නම් ඔයගොල්ලෝ කැමරා එකට ඉන්වෙස්ට් කරාට කමක් නැහැ. ඉතින් කැමරාස් ගන්නකොට ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද කැමරාස් මොඩල්ස් ගොඩක් තියෙනවා. ප්‍රොඩක්ට් ගොඩක් තියෙනවා මාකට් එකේ. ඉතින් ගොඩක් රිසර්ච් කරලා හොඳට හොයලා බලලා ගන්න. ඒ වගේම දැනගෙන ඉන්න ඕන දේ තමයි ෆොටෝග්‍රැෆි කියන්නේ ලේසියෙන් කෙනෙකුට කරන්න පුළුවන් සබ්ජෙක්ට් එකක් නෙවෙයි අද කාලේ. මොකද ෆොටෝග්‍රැෆි කියන එක ඔයගොල්ලෝ හරියට දන්නවා නම් තේරෙයි. ලෝකේ තියෙන එක්ස්පෙන්සිව්ම හොබි එකක් බවට පත් වෙලා තියෙනවා ෆොටෝග්‍රැෆි කියන එක අද වෙනකොට. ඉතින් ෆොටෝග්‍රැෆි ප්‍රොෆෙෂනලි කරත් හොබි එකක් හැටියට කරත් ඔයගොල්ලන්ට ලොකු මුදලක් ඒකට යට කරන්න සිද්ධ වෙනවා. ඉතින් ප්‍රොෆෙෂනලි කරන කට්ටියට නම් අඩුම ගානේ ඒ Taman දාන මුදලට යම්කිසි මුදලක් ආපහු හම්බ වෙනවා. එතකොට ඒගොල්ලෝ ROI එකයි නැත්නම් return on investment එක plan කරලා තමයි ඒගොල්ලන්ගේ equipments ගන්න. නමුත් හොබි එකක් හැටියට කරන කට්ටියට එහෙම කරන්න බෑ. Taman ආසාවට කරන නිසා. එන මේ කාරණාව ඉතාමත්ම වැදගත්. හොඳට ඔළුවේ තියාගන්න. ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින් දැනගෙන ඉන්නම ඕනේ තුන්වෙනි කාරණාව. මේක ගොඩක් කට්ටිය වැඩි හිතන්නේ නැති කාරණාවක්. ඒක තමයි මම ෆොටෝග්‍රැෆි පටන් ගත්තට පස්සේ ටික දවසක් කරගෙන ගියාට පස්සේ equipment සුත් ගත්තට පස්සේ මම ඇත්තටම මොකද්ද කරන්න කියන කාරණාව. සමහර විට ෆොටෝග්‍රැෆි කියනකොට ආස වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි දැක්ක ගමන් ෆොටෝස් දැක්කම හරි ලස්සනයි. ඒ වගේ ෆොටෝස් මට ගන්න තිබ්බනම් මරු. ඒ වගේ ෆීලිං එකක් අපිට එනවා. ඒක නිකන් ටෙක්නිකලි බැලුවහම අපිට ඒක ඩිසයර් එකක්, ආසාවක්. ඊට පස්සේ අපිට පොඩි මොටිවේෂන් එකක් එනවා. මම මේ වැඩේ කොහොම හරි කරන්න ඕනේ, සල්ලි වගේ කැමරා එකක් ගන්න ඕනේ, මේක ඉගෙන ගන්න ඕනේ කියන ආසාවකුත් එනවා. හැබැයි ටික දවසක් යනකොට මේක නෝමල් වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය දෙයක් බවට පත් වුණාට පස්සේ ඔයා හැමදාම ෆොටෝස් ගන්නවා. ඔයගේ equipments පාවිච්චි කරනවා. මේ දේවල් කරගෙන යනකොට ටික දවසක් යනකොට ඔයාලට තේරෙන්න පුළුවන්. ඇයි මම මේ වැඩේ කරගෙන යන්නේ? මොකද්ද මම ඊළඟට කරන්න කියන එක. ඉතින් මේ ස්ටේජ් එක ඔයගොල්ලෝ ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින්ම පොඩ්ඩක් දැනගන්න හිතන්න පුළුවන් නම් ඉතාමත්ම හොඳයි. ඒ කියන්නේ මම මේ ෆොටෝග්‍රැෆි වැඩි පටන් ගන්නේ මොකටද? මම මේක හොබි එකක් හැටියට පටන් ගන්නෙ. ඒ වගේම මම කරන්න ආස මොන වගේ ෆොටෝග්‍රැෆිද? මම හැම ෆොටෝග්‍රැෆිම කරනවා. ඒ කියන්නේ වයිල්ඩ් ලයිෆ් උත් කරනවා, පීපල් පෝට්‍රේට්ස් උත් කරනවා, ලෑන්ඩ්ස්කේප් උත් කරනවා, ස්පෝර්ට්ස් ෆොටෝග්‍රැෆි, ඇක්ෂන් ෆොටෝග්‍රැෆිත් කරනවා. එහෙම කරනවාද? එහෙම නැත්නම් මම කැමති people and portrait photography වලට. ඒ කියන්නේ මම කවදාද දවසක wedding photography පැත්තට තමයි යන්න කැමති. එහෙම නැත්නම් මම landscape සහ travel photography කරන්න කැමති. ඒ කියන්නේ මම කවදාද දවසක travel කර කර photos ගන්න කැමති. එහෙම නැත්නම් මම wild life වලට තමයි ආස. ඒ කියන්නේ මම සතුන්ට හරි ආස. ඒකින්ද මම කවදාද හරි wild life photographer කෙනෙක් වෙනවා. මෙන්න මේ වගේ දල අදහසක් හරි අඩුම ගානේ ඔයාලට photography පටන් ගන්න කලින් තියෙන්න ඕනේ. මොකද ෆොටෝග්‍රැෆි පටන් ගත්තට පස්සේ අපි යන තැන දන්නේ නැත්නම් අපිට ටිකක් අමාරුයි මේ වැඩේ කරගන්න. ඕනම ජර්නි එකක් පටන් ගන්න කලින් අපි ජර්නි එක කොහෙන්ද ඉවර වෙන්නේ කියන එක දැනගන්න ඕනේ. අර දැනගෙන ගියොත් කතරගම නොදැන ගියොත් අතරමඟ කියලා කතාවක් තියෙනවනේ. ඒකත් මේ ෆොටෝග්‍රැෆි කියන ෆීල්ඩ් එකටත් ඒ විදිහටම සම්බන්ධයි. එතකොට ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින් ඔයා තීරණය කරගත්තොත් මම මේ ෆීල්ඩ් එකට තමයි යන්නේ. මම කවදා හරි මේක හොබි එකක් හැටියට දිගටම කරගෙන යනවා.
එහෙම නැත්නම් මම කවදා හරි මේක ප්‍රොෆෙෂන් එකක් හැටියට රස්සාවක් හැටියට මේක කන්වර්ට් කරනවා. මේ වගේ අදහසක් තියෙනවා නම් ඔයාට මුල ඉඳලම ප්ලෑන් කරන්න පුළුවන් ෆොටෝග්‍රැෆි ජර්නි එක. මම මොන වගේ ඉක්විප්මන්ට්ස්ද ගන්නෙ? මම මොන වගේ සබ්ජෙක්ට්ස්ද ෆලෝ කරන්නේ? ඒ සබ්ජෙක්ට් වලට අදාළව මම කොහොමද මොනවද ඉගෙන ගන්න කියන දේවල් පවා ඔයාට ප්ලෑන් කරන්න පුළුවන්. ඉතින් ඉතාමත්ම ලස්සනට ඕගොල්ලන්ගේ වැඩේ කරගෙන යන්න පුළුවන්. යම්කිසි අදහසක් තියෙනවා නම් මම මොකද්ද කරන්න කියන එක සම්බන්ධව. මේක ගැන ලොකු අදහසක් තියෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ තව අවුරුදු 3කින් ෆොටෝග්‍රැෆර් කෙනෙක් හැටියට මම කොහෙද ඉන්න ඕනේ වගේ අදහසක් නෙමෙයි මම කියන්නේ. නමුත් අඩුම ගානේ මම ෆොටෝග්‍රැෆර් කෙනෙක් වුණාට පස්සේ කොයි පැත්තටද යන්නේ, මගේ ස්කිල් එක මොන පැත්තෙන්ද ඩෙවලොප් කරන්නේ, මගේ නොලෙජ් එක මොන පැත්තෙන්ද ඩෙවලොප් කරගන්නේ, මගේ ඉක්විප්මන්ට්ස් මොන පැත්තෙන්ද ඩෙවලොප් කරගන්නේ කියන එක සම්බන්ධව අදහසක් තියෙන්න ඕනේ. ඉතින් මේ දේවල් එකතු වුණාට පස්සේ තමයි ඔයා හොඳ ෆොටෝග්‍රැෆර් කෙනෙක් බවට පත් වෙන්නේ. ඔයගොල්ලෝ ෆොටෝග්‍රැෆි පටන් ගන්න කලින් මම මේ කිව්ව කාරණා තුන ගැන හිතලා බලන්න, කල්පනා කරලා බලන්න, රිසර්ච් කරලා බලන්න, අනිවාර්යයෙන්ම හොයලා බලන්න, යාළුවන්ගෙන් හොඳට දන්න කට්ටියකින් අහලා බලන්න. හොඳ අවබෝධයක් අරගෙන වැඩේ පටන් ගන්න. එහෙම පටන් ගත්තොත් ඕගොල්ලන්ට මේ වැඩේ මගදී දාලා යන්න සිද්ධ වෙන්නේ නැහැ. ෆොටෝග්‍රැෆි කියන ෆීල්ඩ් එකේ තාමත් ලස්සන එන්ජොයි කරන්න පුළුවන්. ඒ වගේම හරියට කරගෙන ගියොත් සල්ලිත් හම්බ කරන්න පුළුවන් ෆීල්ඩ් එකක්. ඒක නිසා ෆොටෝග්‍රැෆි පටන් ගන්නවා නම් ඔයා ආසාවෙන් වැඩේට බහින්න, මේ දේවල් දැනගෙනම වැඩේ කරගෙන යන්න. එවනම් මම හිතන්නේ අද වීඩියෝ එක ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති. තවත් වීඩියෝ එකකින් තවත් දවසක ආපහු හම්බ වෙමු. එතකන් ගිහිල්ලා නම් happy photography.